හෙලෝ හෙලෝ ගයිස්, ඔන්න ඉතින් අද මම දුවගෙන දුවගෙන යනවා අපේ ඉස්කෝලේට. හුඟ දවසකට පස්සේ ඉස්කෝලේට යනවා භක්ති ගීත බලන්න. ඔන්න ඉතින් භක්ති ගීත බලන්න යනකොට අපට වුණේ රැලි කපන්න. මා ඉතින් මගේ යාළුවයි වෙසක් කූඩු අලවන්න ඉස්කෝලේ සරසන්න රැලි කැපුවා. ඊට පස්සේ ඔන්න අනිත් යාළුවත් ආවා. අනිත් යාළුවත් ඇවිල්ලා අපි ඉතින් අපිට චොක්ලට් වගයක් හම්බුණා. අපි තුන්දෙනා එකතු වෙලා චොක්ලට් කකා හිටියා ඊට පස්සේ. එහෙම කරලා ඊට පස්සේ මට වුණා ඇනවුන්ස්මන්ට් එක කරන්න. ඊට පස්සේ ඉතින් මායි මගේ යාළුවයි ඇනවුන්ස්මන්ට් එකත් කරලා අපි තුන්දෙනා ගියා ආපහු ඉස්කෝලේ රවුමක් දාන්න. හැඟුමන් රැඳිලා මේ හිතම පාවේ පවනින් වෙලිලා නුඹ වෙතම යාවේ දැනේ. හැඟුමන් රැඳිලා මේ හිතම පාවේ පවනින් වෙලිලා නුඹ වෙතම යාවේ දැනේ. ඔන්න එහෙනම් අපි තුන්දෙනා යනවා එහෙනම් බයි බයි හැමෝටම..